ආයිබෝන් ගයිස් විශේෂ වීඩියෝවක් අරගෙන තමයි අද ආවේ Python දින 100ක සම්පූර්ණ නොමිලේ පාඨමාලාවක්. ඔයාලට තිලින කරන්නට තමයි මේ වීඩියෝ අරගෙන ආවේ. දැන් මොකක්ද බලමු මේ විශේෂ Python programming වැඩසටහන. මේක සම්පූර්ණයෙන්ම වැදගත් වෙනවා data science ක්ෂේත්‍රයට ප්‍රවේශ වෙන්න බලාපොරොත්තු වෙන සිටින ඔබට. ඒ වගේම රිසර්ච් ෆීල්ඩ් එකට, ඇඩ්වාන්ස් රිසර්ච් ෆීල්ඩ් එකට සම්බන්ධ වීමට බලාගෙන සිටින ඔබට ඒ වගේම Python වලින් වෙබ් ඩෙවලොප්මන්ට් වලට සම්බන්ධ වීමට බලාපොරොත්තු වෙන ඔබට මේ මේ දැනුම වැදගත් වෙනවා. දවස් 100ක් අකණ්ඩව මේ පාඨමාලාව අරගෙන යනවා. මම ගැන කිව්වොත් මම ජිනේන්ද්‍ර බෝහවත්ත මම වෘත්තීයම data scientist කෙනෙක්. ඒ වගේම මම මාස්ටර්ස් ඩිග්‍රී හදාරනවා බයෝඉන්ෆර්මැටික්ස් වලින් සහ ෆයිනෑන්ෂල් මැතමැටික්ස් වලින්. ඒ වගේම මම ඒවත් එක්ක පැරලල් අරගෙන යනවා මගේ MPhil එක. ඒ නිසා මට ඔයාලට තිලින කරන්නට දැනුම් සම්භාරයක්ම තියෙනවා. ඉතින් මේ දැනුම ඔයාලට තිලින කරන්න නොමිලේමයි. මම හිතන්නේ මේ වගේ ගැඹුරු ලෙස Python ඔයාලට තිලින කරන අවස්ථාවක් YouTube එකකින් ඉංග්‍රීසි මාධ්‍යයෙන් හෝ ලැබෙයි කියලා. මේක ඔයාලට තනිකර සිංහල වලින් අරගෙන යනවා. ඒ වගේම මේ පාඨමාලාව අඛණ්ඩව ස්ට්‍රක්චර්ඩ් කරලා අරගෙන යන්න මම විශේෂයෙන්ම මම ටෙක්ස්ට් බුක් එකක් පාවිච්චි කරනවා. මම දැන් පෙන්නන්නම් මේ බුක් එක මොකක්ද කියලා. ඒ පොතත් එක්ක තමයි අපි අරගෙන යන්නේ. මේ පොතේ තියෙන දේවල් අපි දින 100කින් ෆිනිෂ් කරනවා. නමුත් පොතට අමතර දැනුම් ගොඩාක් මම ඔයාලත් එක්ක ඩිස්කස් කරනවා. විශේෂයෙන් ප්‍රොජෙක්ට්ස් කරනවා. මැෂින් ලර්නින් ප්‍රොජෙක්ට් සමහර වෙලාවට පොතට පරිබාහිරව සිද්ධ වෙන්නට පුළුවන්. ඩීප් ලර්නින් ප්‍රොජෙක්ට්ස් යන්න පුළුවන්. එතකොට ඒ වගේම සමහර කරුණු එක්ස්ප්ලেইন කරද්දී මේ පොතට වඩා වැඩිපුර දැනුමක්, ඩීප් දැනුමක් ඔයාලට ලබා දෙන්නට පුළුවන්. ඒ නිසා මේ සියල්ලම එකතු කරගෙන ඉතාම රසවත් ලෙස අකණ්ඩව අරගෙන යනවා. පාඨමාලාව ගත්තොත් එහෙම දිනකට පැයකට වඩා අඩු කාලයක් තමයි මිඩංගු කරන්න. මොකද මේ දින 100 කියන එක මම සාමාන්‍යයෙන් හරියට බැලන්ස් කරලා මේක අරගෙන යන්නේ. මේක සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම පැය භාගයව 100ක් විදිහට තමයි සලකන්නට ඕනේ. ඒ කියන්නේ පැය භාගයව 100ක් කියලා ගන්නට පුළුවන්. ඒතර සම්පූර්ණ කෝස් එක පැය 50ක් වගේ කාල සීමාවකට යටත් වන කෝස් එකක් මේක. පැය 50ක් තුලදී පැය 50ක් තුලදී ඔබට සම්පූර්ණ වටිනා කාලයකින් සම්පූර්ණ වටිනා නොලෙජ් එකක් නොමිලේ ලබා දෙන්න පුළුවන්. මුදලින් ගත්තොත් මේ ඔබට තිලෙන කරන මේ කෝස් එකේ වටිනාකම රුපියල් ලක්ෂයටත් වඩා වැඩි. නමුත් මේක සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙන්නේ. ඒ නිසා ඔයාලට පුළුවන් මේක Zoom ඔස්සේ සම්බන්ධ වෙන්නට ලයිව් Zoom ඔස්සේ සම්බන්ධ වෙනවා. ඔයාලට විශේෂ වරප්‍රසාදයක් ලැබෙනවා. පළවෙනි වරප්‍රසාදය තමයි ඔයාලට තියෙන කරුණු, ඔයාලට තියෙන ගැටලුකාරී තත්ත්වයන් මට රිජුව ලයිව්ලි ඒක විමසන්න පුළුවන්. දෙවෙනි එක තමයි ඒක ඔයාලට වටිනාම අවස්ථාවක්. ඔයාලට පුළුවන් ඔයාලට ඉන්ටර්න්ෂිප් එකකට යන්නට, නැත්නම් ඔයාලට අපි හිතමු data science field එකට අවතීර්ණ වෙන්නට නම් ඔයාලගේ CV සකස් කරලා companies වලට apply කරලා මාත් එක්කම ඔයාලට පුළුවන් apply කරන procedures ඉගෙනගෙන ඔයාලට පුළුවන් companies වලට apply කරන්න. මම ඒ Zoom එකට සම්බන්ධ වෙන කට්ටියට විශේෂම වග කියනවා Zoom එකට සම්බන්ධ කරන්න කියලා කිසිම ගාණක් අය කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් ඒකේ ඩිමාන්ඩ් එකට අනුව ඔයාලගේ ඩිමාන්ඩ් එකට අනුව තමයි ඒක සිද්ධ වෙන්නේ. නමුත් ඔයාලට ඒකට කැප වෙන්න සිද්ධ වෙනවා. මොකද මම මේ ලයිව් සෙෂන්ස් අරන් යන්නේ උදේ 2ක් 3ක් අතර කාල සීමාව තුළදී. අන්න ඒ කාල සීමාවදී අවදි වෙලා සිටිනවා නම් පමණයි Zoom ඔස්සේ සම්බන්ධ වෙන්නට හැකියාව ලැබෙන්නේ. ඒ නිසා ඒකත් ඔයාලට මතක් කරනවා. විශේෂයෙන්ම Zoom එක සම්බන්ධ වුණොත් ඒ වරප්‍රසාද ලැබෙනවා. තව දෙයක්, කරුණා කරලා මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මේකට ලයික් එකක් දාන්න, ඒ වගේම මේකට කමෙන්ට් එකක් දාන්න. එතකොට ඒක මගෙන් මම තවදුරටත් මොටිවේට් වෙනවා. ඒ වගේම මට අවශ්‍යයි මේක ලංකාවේ සිටින සියලුම දෙනාට මේ දැනුම බෙදා හරින්න නොමිලේම. ඒ නිසා ඒකට ඔයාලා මට කරන උදව්වක් විදියට මේක පුළුවන් තරම් ෂෙයා කරන්න. මේක software engineering Facebook එකේ පළ කරාම ඇඩ්මින් පළ කරාවි. ඒක පළ කරාට පස්සේ පුළුවන් තරම් ඒක ෂෙයා කරන්න. ඒ දැනුම බෙදා හරින්න. මොකද අපිට එකතු වෙලා පුළුවන් ලංකාව මේ data science පැත්තෙන් ඉස්සරහට අරන් යන්න දෙයක් කරන්නට. මොකද Python හොඳ දැනුමක් තියෙනවා කියලා කියන්නේ ඔයාලට පුළුවන් data science පැත්තෙන් ගොඩාක් ඉස්සරහට යන්නට. එනිසා මම බලාපොරොත්තු වෙනවා අවම වශයෙන් මේක
100 පාරක්වත් ෂෙයා කරයි කියලා. මොකද දින 100ක වැඩපිළිවෙලක් අපි යන්නේ. දින 100ක නොමිලේ මගේ කාලය වැය කරලා මේක කරන්නේ. ඒ නිසා මේක අවම වශයෙන් 100 පාරක්වත් ෂෙයා කරන්න. ඔයාලගේ කමෙන්ට්ස් අනිවාර්යෙන්ම දාන්න. ලයික් කරන්න වීඩියෝට. එහෙනම් මම පෙන්නන්නම් මොකද අපි රිෆර් කරන බුක් එක කියන එක. මෙන්න මේ පොත තමයි මම ඔයාලත් එක්ක රිෆර් කරන්නේ. මෙන්න මේක කිව්වොත් මේ authorගේ books සෑහෙන academic wise වැදගත් වෙන books ඒ වගේම industry දිත් වැදගත් වෙනවා. Digital Developer Series. ඒතර මේක online download කරගැනීමේ හැකියාව තියෙනවා. Python for programmers එහෙම download කරන්න සමහර වෙලාවට sites වලින් නොදෙනවා නම් මට මේක ඔයාලට එවන්න පුළුවන්. මේක Python සම්බන්ධ තියෙන ඉතාම සෑහෙන හොඳ කන්ටෙන්ට් එකක් තියෙන බුක් එකක්. ඒතර Python for programmers මේකේ සෑහෙන දේවල් රාශියක් අන්තර්ගත වෙනවා. මීට අමතරව ගොඩාක් කරුණු මම විස්තර කරනවා. නමුත් ප්‍රධාන වශයෙන් මේ පොතත් එක්ක තමයි යන්නේ. ඒතර මේකේ natural language processing දේවල් තියෙනවා, data mining තියෙනවා, ඒ වගේම machine learning, deep learning, big data analytics, ඒ වගේම internet of things Python පාවිච්චි කරලා කොහොමද යන්නේ, Python විවිධාකාර NLTK tool kits ඒවා කියන්නේ NLP පැත්තට සම්බන්ධ වෙන ඒවා. අපි ගත්තොත් මේ ප්‍රධාන මේ පොතේ තියෙන ප්‍රධාන contents ගත්තොත් මුලින්ම තියෙන introduction to computers and Python කියලා කියන්නේ basics දේවල් computer system එක පිළිබඳව. ඊට පස්සේ introduction to Python programming පිළිබඳ වෙනවා. ඒකට ඒකෙදි Python වල variables, arithmetic operations, functions ඒ වගේම Python වලින් decision making වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ control statements තියෙනවා. ඊට පස්සේ functions තියෙනවා. ඊට පස්සේ sequence, lists and tuples පිළිබඳව තියෙනවා. ඊට පස්සේ dictionaries and sets පිළිබඳව තියෙනවා. ඊට පස්සේ arrays තියෙනවා. ඊට පස්සේ strings තියෙනවා. strings වල deep look එකක්. ඊට පස්සේ file and exceptions පිළිබඳව. ඊට පස්සේ object oriented programming අපි ඒක කතා කරනවා. ඊට පස්සේ natural language processing NLP පිළිබඳව. ඊට පස්සේ data mining tweet එක සම්බන්ධයෙන් data mining උට ඒකේ APIs පාවිච්චි කරන ඒවා. IBM Watson and cognitive computing පිළිබඳව. ඊට පස්සේ machine learning, classification, regression and clustering පිළිබඳව. ඊට පස්සේ deep learning සම්බන්ධයෙන්. ඊට පස්සේ big data, Hadoop, Spark, NoSQL සහ IoT පිළිබඳව. එතකොට මේ සම්පූර්ණ කන්ටෙන්ට් එක මේ පොතෙන් කවර් වෙනවා. මීට අමතරව මේ වගේ සමහර දේවල් ඔයාලට එක්ස්ප්ලেইন කරද්දී පොතේ දැනුමට පරිබාහිර දැනුම් අවශ්‍ය නැහැ. ඒකට මම ඒකට විවිධාකාර ප්‍රොජෙක්ට්ස් දෙනවා මම කරවන. ඒකට මීට අමතරව දැනුම් සම්භාරයක් වෙනවා. ඒකට මේ පොතේ සම්පූර්ණ දැනුමට අමතරව විශාල දැනුමක් ඔයාලට එකතු වෙනවා. එහෙනම් යලිතතාවක් කියනවා අපි මේක ඉක්මනින්ම පටන් ගන්නවා. ඔයාලා මට මේ වීඩියෝ ෂෙයා කරලා කමෙන්ට්ස් කරලා ලබා දෙන්න. අපි මේක දැන් අද වීඩියෝ ෂෙයා කරලා පස්සේ මේක මම බලාපොරොත්තු වෙන හොඳ වෛරල් වීමක්. ඊට පස්සේ අපි පටන් ගමු මේ පාඨමාලාව. මේ පාඨමාලාව පටන් ගන්නෙදී මම ඔයාලට ඉන්ෆර්මේෂන් එකක් දෙන්නම්. දවස් 2-3ක් ඇතුළත අපි මේ පාඨමාලාව පටන් ගන්නවා. රයිට් එහෙනම් බොහොම ස්තුතියි.